මේ ලෝකේ හොඳම ගුරුවරයා කවුද කියලා මම ඔබෙන් ඇහුවොත් ඇත්තටම කවුද? ඒ සබහාදහම. මේ සබහාදහම අපි හරියාකාරව තේරුම් බේරුම් කරගත්තොත්, එහි තිබෙන වටිනාකම් පිළිබඳ හොඳින් අවබෝධ කරගත්තොත් අපට මේ සබහාදහමත් එක්ක කරන ගනුදෙනුව බොහොම පහසු වෙනවා. වගේම සහජීවණයෙන් අපට ජීවත් වෙන්නට හැකියාව ලැබෙනවා. ඒ පරිසර හිතමිතුරු භාවය ආරක්ෂා කරන්නට ලෝකයේ අපි විවිධ සම්මුතීන් විවිධ එකඟතාවයන් ඇති කරගන්නවා. ඒ අතරින් පසුගිය කාලය පුරා කතාබහට ලක්වුණ මේ පැරිස් ඇග්‍රීමන්ට් පිළිබඳ බොහොම සබුද්ධිකව කතාබහ කරන්නට අද වැඩසටහනට සම්බන්ධ කරගත්තා Solution for Climate Change Network සම නිර්මාතෘ එවැගේම පරිසරවේදී රුවන් නිශාන්ත ගමගේ මහත්මයාව. දැන් රුවන් නිශාන්ත මහත්මයා අපි මූලිකව පැහැදිලි කරගනිමු. ඔබ පරිසරවේදියෙක් විදිහට මේ සබහාදහමට ආදරය කරන කෙනෙක් විදිහට ඔබේ දැක්ම අතරම් විෂන් එක මොකක්ද? ආයිබෝවන්. ඇත්තටම මුලින්ම මම කැමති ස්තුතිවන්ත වෙන්න කෙනෙක් YouTube channel එකට මේ අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් මුලින්ම මම සුපුත් මහත්තයාට ස්තුතිවන්ත වෙනවා. ඇත්තටම පරිසරවේදියෙක් වශයෙන් දැක්ම කියලා කිව්වොත් එහෙම ඒක විශාල පුළුල් දැක්මක් තිබෙන්න ඕන. පරිසරවේදියෙක් කිව්වහම අප සතා අප අපට තියෙන සතා සිව්පාවට ගහකොළට අපේ තිබෙන සියලුම සම්පත් වලට අපි කරුණාව දයාව දක්වන්න ඕන. කිමදයක් මගේ තියෙන ඉදිරි දැක්ම තමයි මම හිතන විදිහට අපිට පිරිසිදු හරිතවත් අනාගතයක් අවශ්‍ය වෙනවා අපේ ඉදිරි පරම්පරාව සඳහා, ඉදිරි පරම්පරාවේ යහපැවැත්ම සඳහා. ඉතින් පුද්ගලයෙක් වශයෙන් රටේ මේ පොළොවේ පය ගහලා ජීවත් වෙන පුද්ගලයෙක් වශයෙන් අපිට තියෙනවා අපේ ඉදිරි පරම්පරාවට අපගේ තිබෙන සම්පත් යම්කිසි මට්ටමකින් පවත්වාගෙන ඒවා පරිභෝජනය කළා අපගේ දරුවන්ට ඒවා පරිභෝජනය කරන්න පුළුවන් අවස්ථාව ලබා දීම තමයි මම හිතන්නේ අප සියලු දෙනාගේම කාර්යභාරී වියුක්තිය. රුවන් නිශාන්ත මහත්මයා ඔබේ ඒ දැක්ම තුළ මේ පරිසර හිතමිතුරු සංකල්ප යථාර්ථයක් කරන්නට ඔබ ගන්න ඒ වෙහෙස බොහොම ඉහළින් මම අගය කොට සලකනවා. දැන් මේ පරිසර ආරක්ෂණය වෙනුවෙන් සකස් කරන මේ විවිධ සම්මුතීන් අපි කතා කරනවානේ. ඒ අතරින් මේ පැරිස් ඇග්‍රීමන්ට් එක තුල තිබෙන අන්තර්ගතය මේ ක්‍රියාකාරීත්වයේ බොහෝ දෙනෙක් හරියාකාරව දැන හඳුනගෙන නැහැ. ඇත්තටම මොකක්ද මේ පැරිස් ඇග්‍රීමන්ට් කියලා කියන්නේ? ඔබ කොහොමද මෙහි තිබෙන ක්‍රියාකාරීත්වයේ අන්තර්ගතය අපට පැහැදිලි කරලා දෙන්නේ? ඇත්තටම UNFCCC එහෙම නැත්නම් United Nations Framework Convention on Climate Change කියන එක්සත් ජාතීන්ගේ කාලගුණ විපර්යාස පිළිබඳ ප්‍රඥප්තිය 1992 දී තමයි මුලින්ම පිහිටවන්නේ. ඊට පස්සේ 1997 කියටෝ ප්‍රොටෝකෝල් කියලා සම්මුතියක් පිහිටවා ගන්නවා. ඒකට හේතුව තමයි මේ සංවර්ධිත රටවල් වල හරිතාගාර වායු විමෝචනය අඩු කරන්න අවශ්‍ය ප්‍රතිපත්ති සම්පාදනය කිරීම සඳහා. ඊට පස්සේ ලෝක නායකයින් මම හිතන්නේ conference of parties එහෙම නැත්නම් වාර්ෂිකව රැස් වෙනවා. සෑම වර්ෂයක් සඳහාම ලෝක නායකයින් රැස් වෙනවා. ඉදිරි වර්ෂය සඳහා තමන්ගේ ක්‍රියාකාරී සැලැස්ම ඉදිරිපත් කරන්න හරිතාගාර වායු විමෝචනයේ සියලුම අංශයන්ගෙන් එහෙම ගත්තොත් එහෙම ප්‍රවාහණය වෙන්න පුළුවන්, විදුලිය වෙන්න පුළුවන්, එහෙම නැත්නම් කෘෂිකර්මාන්තය වෙන්න පුළුවන්. අනිකුත් සියලුම අංශයන්ගෙන් කොහොමද තමන්ගේ රටවල් වල ක්‍රියාකාරී සැලැස්ම ඉදිරි වර්ෂය සඳහා කරගෙන යන්නේ කියන එක සාකච්ඡා කරන්න සහ දැනට පවතින තත්ත්වය සහ ඉදිරියේදී ප්‍රගතිය කොහොමද සමාලෝචනය කිරීම සඳහා තමයි මේ ලෝක නායකයින් මේ වගේ සමුළුන් සඳහා වාර්ෂිකව එකතු වෙනවා. මෙන්න මේ වගේ 2015 දී ප්‍රංශයේ පැරිස් නුවරදී ලෝක නායකයින් එකතු වෙනවා ඉදිරි වර්ෂයන් සඳහා කොහොමද අපි තමන්ගේ ක්‍රියාකාරී සැලැස්ම ඉදිරිපත් කරන්නේ. මෙන්න මේ අවස්ථාවේ තමයි 2015 දෙසැම්බර් 12 වෙනිදා ලෝක නායකයින් ඔක්කොම එකතු වෙලා කතා කර ගන්නවා අපිට මේ දැන් ගෝලීය උෂ්ණත්වයේ ඉහළ යාම විශාල වශයෙන් ආහාර නිෂ්පාදනය සඳහා ඉදිරි අනාගතයේදී බලපානවා කියන එක විද්‍යාත්මක ප්‍රජාවගේ දැඩි මතයක් වෙලා තිබෙනවා ඒවකට. එම නිසා ප්‍රංශයේ මේ පැරිස් නුවරදී පැරිස් සම්මුතිය අත්සන් කරනවා රටවල් 195කගේ සහභාගීත්වය ඇතුව පැරිස් සම්මුතිය කියලා කියන්නේ අතරම ලෝකයේ
දැනට පවතින සාමාන්‍ය උෂ්ණත්වය ගත්තොත් එහෙම එය කාර්මීකරණයට පෙර තිබූ උෂ්ණත්වයට වඩා සෙල්සියස් අංශක 2කින් ඉහළ යාම වළක්වාලීමට ගත යුතු ප්‍රතිපත්තිමය සහ ක්‍රියාකාරී සැලැස්ම සම්බන්ධයෙන් තමයි මේ සම්මුතියේ කතා බහ කරන්නේ සහ ඊට අඩංගු කරුණු ඇතුළත් කරලා තිබෙන්නේ. මම හිතන්නේ ලංකාව දායක වන්නේ ගෝලීය හර්තාකාර වායු විමෝචනයට 100%කට වඩා අඩු ප්‍රමාණයකට. චයිනා ගත්තාම 127කට වැඩි ප්‍රමාණයකට දායක වෙනවා. ඇමරිකා එක්සත් ජනපදය ගත්තාම 17කට වැඩි ප්‍රමාණයක්. ඒ වගේම යුරෝපන් යුනියන් එක ගත්තොත් එහෙම 12ක් වගේ. ඊට පස්සේ ඉන්දියාව 8කට වගේ. ඒ වගේ ලෝකයේ මේ විශාල ආර්ථිකයක් තියෙන රටවල් තමයි මේ හර්තාකාර විමෝචනයේ විශාල වශයෙන් දායක වන්නේ. මේකට හේතුව දැන් සඳහන් කරොත් එහෙම ඉතින් මේ හර්තාකාර වායු ගෝලය තුල වැඩි වෙන්න ඒවා හීට් ට්‍රැපින් ගෑස් ලෙස එහෙම නැත්නම් අර සූර්යාගේ සිට එන හිරු තාපය උරාගෙන නැවත විමෝචනය කිරීම තුළින් වායු ගෝලීය උෂ්ණත්වය ඉහළ යාමක් සිදු කරනවා. මේකේ බලපෑම ඉන්නේ අපගේ ජෛව විවිධත්වයේ පැවැත්මට. ඉතින් ජෛව විවිධත්වයේ පැවැත්මනේ ශාක සහ සත්වයන්ගේ පැවැත්මට. ඉතින් ශාක සහ සත්වයන් වඳවීමේ යාමේ ප්‍රවණතාවයකට විශාල වශයෙන් ගොදුරු වෙලා තිනවා මේ වෙනකොට මේ ගෝලීය උෂ්ණත්වයේ ඉහළ යාමේ අර්බුදය හමුවේ. ඒ වගේම ආහාර නිෂ්පාදනය. ලෝක කෘෂිකර්ම සංවිධානයමගින් එහෙම නැත්නම් World Agriculture Organization එකමගින් මේ වෙනකොට නිකුත් කරලා තිනවා 2050 වෙනකොට දැනට පවතින ලෝක ජනගහනය බිලියන 7 බිලියන 9 බවට පරිවර්තනය වෙනවා. එතකොට අපේ ආහාර නිෂ්පාදනය ඊට සමගාමීව වැඩි විය යුතුයි. එහෙත් අපේ කාලගුණික අවශ්‍යතාවයන් මේ විදිහට අවශ්‍ය ආකාරයට නැති වුණොත් අපේ ආහාර අවශ්‍යතාවයට සරිලන විදිය ආහාර ඉල්ලුමට සරිලන විදිය සැපයීමක් අපිට අකණ්ඩව ඉදිරියට කරගන්න යාමට නොහැකි වෙනවා. මේ කාලගුණ විපර්යාස හමුවේ විශේෂයෙන්ම මේ ගෝලීය උෂ්ණත්වය ඉහළ යාම හමුවේ. දැන් රුහන් නිශාන්ත මහත්මයා ඔබේ ඒ පාරිසරික වැඩ කටයුතු වලදී ශ්‍රී ලංකාව සහ ජාත්‍යන්තරය අතර ඔබ මනා සම්බන්ධීකරණයක් පවත්වාගෙන යනවනේ මේ Solution for Climate Change Network කියන සංවිධානයත් එක්ක. ඔබ මෙහිදී කරපු අධ්‍යයනය ගවේෂණයත් එක්ක මේ පැරිස් ඇග්‍රීමන්ට් වල තිබෙන key aspects නැත්නම් ප්‍රධාන කරුණු පිළිබඳ ඔබේ විග්‍රහය මොකක්ද? ඇත්තටම මේ පැරිස් ඇග්‍රීමන්ට් එකේ තිබෙන ප්‍රධානම කරුණ තමයි ප්‍රධාන වශයෙන්ම ඒකේ තියෙන මේ අරමුණ තමයි එහෙම නැත්නම් ඔබ්ජෙක්ටිව් එක තමයි ලෝකයේ සාමාන්‍ය උෂ්ණත්වය 2050 වෙනකොට සෙල්සියස් අංශක 2කින් ඉහළ යාම වළක්වාලමින් ඊට පල්ලෙහා මට්ටමකින් උෂ්ණත්වය සාමාන්‍ය උෂ්ණත්වය ඉහළ යාම ඊට පල්ලෙහා මට්ටමකින් පවත්වා ගැනීම තමයි ප්‍රධාන අරමුණ. ඒක අපි සංසන්දනාත්මකව ගත්තොත් එහෙම කාර්මීකරණයට පෙර තිබූ තත්ත්වයට වඩා සෙල්සියස් අංශක 2කින් උෂ්ණත්වය ඉහළ යාම වළක්වාලීම පළවෙනි අරමුණ පැරිස් ඇග්‍රීමන්ට් එකේ. ගෝලීය උෂ්ණත්වය ඉහළ යාමට ප්‍රධාන වශයෙන් බලපාන හර්තාකාර වායුව තමයි කාබන් ඩයොක්සයිඩ්. දැනට වායු ගෝලය තුල කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය 416ක් පාර්ට් per මිලියන්. ඉතින් විද්‍යාඥයන් ඒක ප්‍රෙඩික්ට් කරනවා එහෙම නම් අනුමාන කරනවා 2030 වෙනකොට 430ක් වෙන්න පුළුවන්. 2050 වෙනකොට 450ක් වෙන්න පුළුවන්. එතකොට 2030 වෙනකොට මේ යන ආකාරයට වායු විමෝචනයක් සිදු වුවොත් විද්‍යාඥයන්ගේ මතය තමයි සෙල්සියස් අංශක 1.5කින් පමණ සාමාන්‍ය උෂ්ණත්වය ඉහළ යන්න පුළුවන්. ඒ වගේම 2050 වෙනකොට පාර්ට් per මිලියන් 450ක් පමණ වුණොත් වායුගෝලීය කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය ගෝලීය උෂ්ණත්වය සෙල්සියස් අංශක 2කින් ඉහළ යාමේ සම්භාවිතාවයක් තිබෙනවා. ඒ වගේම 2100 වෙනකොට ගෝලීය උෂ්ණත්වය සෙල්සියස් අංශක 4.1කින් ඉහළ යාමේ සම්භාවිතාවයක් තිබෙනවා. මේ යන ආකාරයට සම්වර්ධනය සහ මේ යන ආකාරයට අධික ඔයිල් ඇන්ඩ් ගෑස් පරිභෝජනය තුලින් මේ පැරිස් ඇග්‍රීමන්ට් එකේ අනිත් කාරණාව තමයි මේ රටකට අවශ්‍ය වෙන තාක්ෂණික සහ මූල්‍යමය දායකත්වය ලබා දෙනවා මේ හර්තාකාර වායු විමෝචනය අවම කිරීම සඳහා අවශ්‍ය. ඒක සිදු වෙන්නේ කොහොමද? අපි 2015 සිට සංවර්ධිත රටවල් මුලින්ම සංවර්ධිත රටවල් 55ක් එකතු වෙලා තමයි මුලින්ම මේ ගෝලීය හර්තාකාර වායු විමෝචනය 155කින් අඩු කරන්න මේ රටවල් 55 අත්සන් කරන පැරිස් ඇග්‍රීමන්ට් එක තුළ.
2017. ඊට පස්සේ මේකට චීනි ඊට පස්සේ ජර්මනිය ප්‍රංශය වගේ ප්‍රබල රටවල් මේකට සම්බන්ධ වෙනවා. ඒ වගේම 2017 දී තවත් වැදගත් කාරණාවක් වෙනවා ඇමරිකා එක්සත් ජනපදයේ ට්‍රම්ප් ඇඩ්මිනිස්ට්‍රේටිව් එක මෙතනින් අයින් වෙනවා පැරිස් ඇග්‍රීමන්ට්. එතකොට විශාල වශයෙන් මේක බලපානවා. මොකද ඇමරිකා එක්සත් ජනපදය කියන්නේ ලෝකාර්ථිකය ගත්තොත් එහෙම ඉන්න මේ ප්‍රබල ස්ථානයක තිබෙන රටක්. අපිට තිබෙන අභියෝගය තමයි අපි විශාල වශයෙන් මේ හර්තාගාර වායු විමෝචනයට දායක නොවුනට අපි එතුලින් ලැබෙන ප්‍රතිඵලවලට අපි දුප්පත් එහෙම නැත්නම් සංවර්ධනය වෙමින් පවතින ජාතියක් වශයෙන් මුහුණ පානවල තියෙනවා. මම හිතන්නේ 2017 වර්ෂයේ තමයි අපිට තියෙන හොඳම උදාහරණය. අපිට විශාල වශයෙන් රත්නපුර ප්‍රදේශයේ විශාල ජල ගැලීම් වලට මුහුණ පාලා 211ක් පමණ මම හිතන්නේ ජීවිත හානි සිදු වෙලා. ඒ විශාල දේපල හානියක් සිදු වෙලා. ඒ වගේම තමයි අම්පාර මන්නාරම ඇතුළු උතුරුමැද කලාපය නැගෙනහිර කලාපය තුල විටින් විට විශාල වශයෙන් නියන් ඇති වෙනවා. මේ නියන් තුලින් විශාල වශයෙන් අපේ ආහාර නිෂ්පාදනය විශාල වශයෙන් බලපෑමක් ඇති වෙනවා. ඒ වගේම තමයි අනිත් එක තමයි මේ විශ්ව වායු විමෝචනය. විශ්ව වායු විමෝචනය කියන්නේ අපේ එයා ක්වොලිටි එක. මම දන්නේ මේ වෙනකොට ටෝකියෝ නගරය, නවදිල්ලි නගරය ඔක්සිජන් මැෂින් හයි කරලා තිනවා. වායු ගෝලීය ඔක්සිජන් සාන්ද්‍රණය අඩු වීම නිසා සහ කාබන් ඩයොක්සයිඩ් සහ අනිකුත් පාටිකියුලස් මැටර්ස් කියලා කියනවා. එහෙම නැත්නම් ওই දූවිලි අංශු සහ කාබන් අංශු විමෝචනය වීම තුලින් විශාල වශයෙන් වායු ගෝලයේ තිබෙන ගුණාත්මක භාවය අඩු වෙලා තියෙනවා. අනිත් එක තමයි ඉදිරි වර්ෂය සඳහා සියලුම රටවල් තමන්ගේ ක්‍රියාකාරී සැලැස්මක් ඉදිරිපත් කරනවා. සාමාන්‍යයෙන් අපි කියන intended national determined contribution. කොහොමද ප්‍රබාහන අංශයෙන් කොහොමද ඉදිරි වර්ෂය සඳහා අර්ථකාර විමෝචනය අඩු කරන්න අවශ්‍ය ප්‍රතිපත්තිමය සහ අනිකුත් කරුණු කාරණා සමග සම්බන්ධ වෙයි. ඒ වගේම බලශක්තිය ගත්තොත් එහෙනම් බලශක්ති අංශයෙන් කොහොමද අපි ඉදිරි වර්ෂය සඳහා ඉදිරි වර්ෂ 5 සඳහා අපි ක්‍රියාකාරී සැලැස්මක් ඉදිරිපත් කළ යුතුයි. රජයක් වශයෙන් පැරිස් ඇග්‍රීමන්ට් එකේ තිබෙනවා ආටිකල් 27ක්. එතකොට ආටිකල් 27න් අපිට වැදගත් වෙන ආටිකල් තමයි ආටිකල් 6 කියන එක. අපි වේස්ට් මැනේජ්මන්ට් ගත්තොත් සස්ටේනබල් වේස්ට් මැනේජ්මන්ට් ගත්තොත් එහෙම සිතසාරව කොහොමද අපි අපද්‍රව්‍ය කළමනා කරන්නේ? ඒ සඳහා තිබෙනවා e-waste කොහොමද අපි ප්‍රතිචක්‍රීකරණය, reduce, reuse, recycling කියන මේ 3R සිස්ටම් එකත් එක්ක ඊට අමතරව කරුණු කාරණාවලදී අපිට කොහොමද අපි මේ wind power එහෙම නැත්නම් solar power renewable energy කොහොමද එහෙම නැත්නම් පුනරුජනනීය බලශක්තිය කොහොමද අපි නිෂ්පාදනය කිරීම තුළින් අපේ ජාතික බලශක්ති අවශ්‍යතාවය සඳහා කොහොමද අපි රටක් වශයෙන් කොහොමද අපි සූදානම් විය යුත්තේ ඉදිරියේදී? මොකද හේතුව ප්‍රධාන වශයෙන්ම මේ coal and oil ආශ්‍රිතව තමයි විශාල වශයෙන් මේ වෙනකොට බලශක්තිය නිෂ්පාදනය වෙන්නේ චීන සහ අනිකුත් රටවල් වල. එතකොට විශාල වශයෙන් හර්තාගාර වායු විමෝචනයක් සිදු වෙනවා මෙන්න මේ coal and oil ආශ්‍රිතව බලශක්ති නිෂ්පාදනය කිරීම තුලින්. මේ සඳහා අපි හයිඩ්‍රෝ පවර් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් නියුක්ලියර් පවර් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් වෙනකුත් අපේ තිබෙන සෝලර් පවර් වෙන්න පුළුවන්, වින්ඩ් පවර් වෙන්න පුළුවන්. ඒ වගේ ස්වභාවික පුනර්ජනනීය බලශක්ති ප්‍රභවය, එහෙම නැත්නම් බයෝඩීසල් මේ දේවල් යොදාගෙන අපේ බලශක්තිය නිෂ්පාදනය කිරීම තුළින් අපිට පුළුවන් විශාල වශයෙන් මේ හර්තාගාර වායු විමෝචනය අඩු කරන්න. ඒ සම්බන්ධයෙන් මේ පැරිස් ඇග්‍රීමන්ට් එකේ විශේෂ ප්‍රමුඛතාවයක් ලබා දීලා තිබෙනවා. දැන් ඔබට අනුව මේ පැරිස් ඇග්‍රීමන්ට් එක තුළින් ලෝක මට්ටමින් සහ ශ්‍රී ලංකාව පාදක කරගත්තොත් එහි තිබෙන අරමුණු වලින් මොන වගේ අරමුණු වලටද ළඟා වෙලා තිබෙන්නේ? මොන වගේ දේවල්ද සාක්ෂාත් කරගෙන තිබෙන්නේ මේ අවස්ථාව වන විට? අපි ලෝකයක් වශයෙන් ලබාගත් ජයග්‍රහණ ගත්තොත් එහෙම පුනර්ජනනීය බලශක්තිය කියන එක මේ වෙනකොට 20%කට වගේ ප්‍රමාණයක් මේ වෙනකොට පුනර්ජනනීය බලශක්තිය මේ ලෝකයේ තුල වින් එහෙම නැත්නම් සෝලර් එනර්ජි ඒ ඇතුළුව පුනර්ජනනීය බලශක්තිය කියන එක ප්‍රචලිත වෙලා තියෙනවා. ඒ තුලින් විශාල වශයෙන් වායු විමෝචනයක්, හර්තාගාර වායු විමෝචනයේ අඩුවීමක් සිදු වෙලා තියෙනවා. ඒ වගේ තමයි ට්‍රාන්ස්පෝර්ට් සෙක්ටර් එක ගත්තත් අපේ විශාල වශයෙන් මේ වෙනකොට සම්වර්ධිත රටවල් විශේෂයෙන්ම මේ වෙනකොට නැඹුරු වෙලා තිබෙනවා හයිබ්‍රිඩ් වෙහිකල්, එහෙම නැත්නම් තවත් එමුකෝ ඉලෙක්ට්‍රික් වෙහිකල්ස් පරිභෝජනය සඳහා. මම දැක්ක මේ ඉපරෙදත් සවුත් අප්‍රිකාවට, ඒ කියන්නේ දකුණු අප්‍රිකාව තුළ ස්ථාපනය කරනවා තවත් අලුතින් ওই ඉලෙක්ට්‍රික් වෙහිකල් charge කරන්න පුළුවන් ඒ ස්ටේෂන් මේ වෙනකොට කේප් ටවුන් වල විශාල වශයෙන් ප්‍රචලිත වෙනවා. ඒ වගේම තමයි එංගලන්තයේ මේ වෙනකොට ප්‍රතිපත්තිමය තීරණයක් අරගෙන තියෙනවා 2030 පස්සේ ඒගොල්ලෝ
පෙට්‍රල් සහ ඩීසල් කම්බල්ෂන් වෙන වෙහිකල්ස් ඒගොල්ලෝගේ සමාජයේ තුල මේ පරිමේට ඒක කියන්නේ පරිභෝජනය සම්පූර්ණයෙන්ම නවත්තනවා කියන එක රජයක් වශයෙන් ඒ වගේම ඉන්දියාව දැඩි තීරණයක ඉන්නවා ඉලෙක්ට්‍රිකල් වෙහිකල් පමණයි ඉන්දියාව තුල වෙළඳපොළ තුල විකිණීමට හැකියාව තිබෙන්නේ 2030න් පස්සේ climate change vulnerability එක ගැන කතා කරනවා නම් අපිට අපි vulnerability එක වැඩි જાතියක් ඒකට හේතුව තමයි හැම වෙලාවෙම මේ දියුණු සමාජය. එහෙම නැත්නම් අපි කිව්වොත් එහෙම පොහොසත් මිනිස්සුන්ගේ බලපෑම දුප්පත් මිනිසුන්ට එනවා. පොහොසත් මිනිස්සු කොහේ හරි ගිහලා ගෙවල් හදා ගන්නවා මොන බාධකාවක්. ඒගොල්ලෝ වෙන රටකට හරි ගිහලා ජීවත් වෙනවා. නමුත් අපි දුප්පත් ජනතාව අපේ ගම්වල ජීවත් වෙන දුප්පත් ජනතාව සහ අපේ එදා වේලා හම්බ කරගන්න බැරි ජනතාව මේ කාලගුණ පරයාසවල බලපෑම තුළ ජීවත් වෙන්න සිදු වෙලා තියෙනවා. අනිත් හේතුව තමයි මේ ලෝක මට්ටමින් අපි ලබාගත් ජයග්‍රහණ ගත්තොත් එහෙම 2009 සම්වර්ධිත රටවල් වලින් සම්වර්ධනය වෙමින් පවතින රටවල් වලට ඇමරිකන් ඩොලර් බිලියන 100ක් මේ කාලගුණ පරයාස සම්බන්ධයෙන් වෙන ව්‍යාපෘති සඳහා දෙන්න 2020 සිට දෙන්න යෝජනා කරලා ඒකට අනුමැතිය ලබා ගත්තා. ඒ වගේම 2015 නැවතත් කොන්ෆරන්ස් ඔෆ් පාර්ටි 21 එකේදී අත්සන් කරනවා නැවතත් සම්බන්ධිත රටවල් කාලගුණ පරයාස සම්බන්ධයෙන් තිබෙන මේ කරුණු කාරණා ඉදිරියට ගෙන යාම සඳහා ලබා දෙන්න ඇමරිකන් ඩොලර් බිලියන 100ක්. අර මුලින් සම්වර්ධිත රටවල් සම්වර්ධන වෙමින් පවතින රටවල් වලට දැන් සම්වර්ධිත රටවල් සම්වර්ධිත රටවල් වලට. ඒකට මෙන්න මේ ආකාරයට රටවල් අතර සාමූහිකත්වය සාමූහිකව නැගී සිටීම තිබෙන ප්‍රශ්න බෙදා ගැනීම සාමූහිකව ප්‍රතිබෙන ප්‍රශ්න වලට විසඳුම් සෙවීමට ලෝකයක් වශයෙන් නැඹුරු වෙලා තිබෙනවා මේ වෙනකොට. ඒකත් ඉතින් හොඳ ප්‍රගතියක් වෙලා තිබුණා. අනිත් එක තමයි අපේ এডুকেෂනල් කරිකියුලම්. එහෙම නැත්නම් අධ්‍යාපන ශාස්ත්‍රයට මේ වෙනකොට මේ පැරිස් ඇග්‍රීමන්ට් එක සහ මේ කාලගුණ විපර්යාස පිළිබඳව විශේෂ අවධානයක් සෑම ග්‍රේඩ් එකකම එහෙම නැත්නම් සෑම පන්තියකටම ඉන්න ශිෂ්‍යයන්ට මේ දැනුම ලබා දීමට අවශ්‍ය කටයුතු මේ වෙනකොට දැනුවත් කිරීමක් කළා තිබෙනවා. අපි හිතුවට මෙහෙමයි කියලා නමුත් අපිට ඇත්තටම අපි එහෙම ලොකු විශාල ජයග්‍රහණයක් ලබාගෙන නැහැ. අපි මේ දැනටත් පරක්කු වැඩි කියන එක තමයි මම නම් විශ්වාස කරන්නේ. හේතුව මම මේක සම්බන්ධයෙන් 2011 සිට අධ්‍යයනය කරන ඔය කාලගුණ පරයාස සම්බන්ධයෙන් මගේ තියෙන දැනුම සහ මේවත් එක්ක මම නම් හිතන විදිහට අපිට මීට වඩා ප්‍රතිපත්තිමය වශයෙන් අපිට මීට වඩා ස්ට්‍රික්ට්ලි පොලිසි කියන එක තාමත් වැදගත් වෙනවා. මේ තියෙන අභියෝගය ජයග්‍රහණය කිරීමට නම් දැන් ශ්‍රී ලංකාව ගත්තාම සමකයට ආසන්නව තිබෙන රට. අපිට විශාල වශයෙන් හිරු එළියනවා. ඉතින් අපේ පුළුවන් අපේ අම්පාර කල්මුනේ මන්නාරම වගේ ප්‍රදේශවල විශාල ප්‍රවණතාවයක් තිබෙනවා මේ සූර්ය බල ශක්තිය කියන එක solar energy කියන එක use කරනවා. අර individual action may be possible when they are collaborative links, right? First of all, we should concentrate on individual actions, right? Then all actions are possible. අපිට මුලින්ම කරන්න වෙන්නේ අපි මේ තනි පුද්ගලයෙක් වශයෙන් කරන ක්‍රියාකාරකම් එකතු වුණාම මේ ලෝකෙම ඉන්න මිනිස්සු ටික එකට හොඳ ක්‍රියාකාරකම් ටිකක් කරන්න පුළුවන්. එතකොට තමයි මෙන්න මේ තියෙන අපේ තියෙන ටාගට් වලට අපේ තියෙන අරමුණු වලට අපිට ළඟා වෙන්න පුළුවන්. ශ්‍රී ලංකාව ගත්තොත් එහෙම මේ වෙනකොට පැරිස් ඇග්‍රීමන්ට් තුල ලබාගෙන තියෙන ජයග්‍රහණය ගත්තොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ national determined contribution එකක් තුලින්. ඒ හරහා තමයි අපි කොහොමද ඒ අංශ වලින් කොහොමද වායු හරිතකාර වායු විමෝචනය අවශ්‍ය වෙන ප්‍රතිපත්ති සම්පාදනය කරලා තිබෙන්නේ. ඊට අමතරව ඒ ප්‍රතිපත්ති කොහොමද රට තුල ක්‍රියාත්මක වෙන්නේ. ඒකේ ප්‍රගතිය කුමක්ද කියන එක අපිට වාර්තා කරන්නේ මේ national determined contribution කියන ආටිකල් එකේ. ලබාගත් අනෙක් ජයග්‍රහණය තමයි මේ අපේ පරිසර අමාත්‍යාංශය හරහා විශාල වශයෙන් අපිට international negotiation එහෙම නැත්නම් ජාත්‍යන්තර සංවිධාන වලින් අපිට විශාල වශයෙන් ණය හම්බෙලා තියෙනවා අපේ marginalized agriculture communities එහෙම නැත්නම් ග්‍රාමීය වෙසෙන අනුරාධපුර පොළොන්නරුව ඊට සමගාමීව අම්පාර වගේ ප්‍රදේශවල වල වෙසෙන මේ කුෂ්කර්මාන්තය පාදක කරගෙන ජීවත් වෙන ජනතාවට අවශ්‍ය වෙන පහසුකම් යටිතල පහසුකම් ගොඩනැගීමට අවශ්‍ය වෙන ආධාර ලබා දීමට මේ වෙනකොට ඒ සල්ලි විශාල වශයෙන් දායක වෙන ඒ ප්‍රොජෙක්ට් විශාල වශයෙන් යනවා. අනිත් ජයග්‍රහණය තමයි මම සිතන විදිහට මේ වෙනකොට සෙන්ට්‍රල් එන්වයරන්මන්ට් ඔතොරිටි එකේ වශයෙන් පොලිතීන් ඇතුළු අනිකුත් ඔය සිංගල් යූස් ප්ලාස්ටික් කියන එක පේස් අවුට් කරන්න අවශ්‍ය පොලිසි හදාගෙන යනවා. මම හිතන්නේ පොලිසි මේ වෙනකොට කීපයක් ක්‍රියාත්මකත් වෙනවා. ඊට අමතරව මේ ඇග්‍රිකල්චර් මිනිස්ට්‍රි එක වශයෙන් මේ කාබනික පොහොර එහෙම නැත්නම් ඕගනික් ෆර්ටිලයිසර් කියන ප්‍රශ්නේ. මේ දේවල් ඔක්කොම එන්නේ
වක්‍රව ආවට ওই NDC එකට දාපු කරුණු කාරණාත් එක්ක එන්නේ මේ පැරිස් ඇග්‍රීමන්ට් එකේ තියෙන ආටිකල් 29 තුල මේ 26 තුල අඩංගු වෙනවා. මේ පැරිස් ඇග්‍රීමන්ට් කියන්නේ මොකක්ද? එහි තිබෙන මූලික කරුණු key aspects පිළිබඳ අපි හොඳින් දැනුවත් වුණානේ. දැන් රුවන් මහත්මයා මේ පැරිස් ඇග්‍රීමන්ට් එක සක්‍රියව ඉදිරියට අඛණ්ඩව පවත්වාගෙන යාම වෙනුවෙන් අපි පුද්ගලිකව සමාජයක් විදිහට ආයතනිකව මොන වගේ ක්‍රියාමාර්ගද ගත යුත්තේ? අපිට තිබෙන වගකීම මොකක්ද ඒ වෙනුවෙන්? මම මුලින්ම කතා කරනම් පුද්ගලික වශයෙන් කොහොමද අපිට මේකට අනුගත වෙන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන්. පළවෙනි කරුණ තමයි මේ පුද්ගලික වශයෙන් පැරිස් ඇග්‍රීමන්ට් එක කියලා කියන්නේ මොකක්ද කියන එක පළවෙනිම දැනගන්න ඕනේ. අපිට මේ සම්බන්ධයෙන් ක්ලයිමේට් එඩියුකේෂන් කියන එක වැදගත් වෙනවා. ඒ කියන්නේ කියවන්න ඕන. දැනුම ලබා ගන්න ඕන. ඊට පස්සේ මේක අපි අපේ ජීවන රටාව තිරසාර ජීවන රටාවක් බවට පරිවර්තනය කරගන්න ගන්න ඕන. කියන්නේ අපි කන බොන ආහාර වේලේ සිට අපි ගෙයක් දොරක් කොහොමද හදන්නේ? අපි අවට පරිසරය කොහොමද අපි කළමනාකරණය කරගන්නේ? ඊට අමතරව අපි කොහොමද ප්‍රවාහනය කරන්නේ? ඊට අමතරව අපි කොහොමද අපේ කන්සප්ෂන් පැටර්න් එක අපි කොහොමද පරිභෝජන රටාව කොහොමද අපි ගෙනියන්නේ? ඒ සීල කරුණා මේ සම්බන්ධයෙන් වැදගත් වෙනවා පුද්ගලික වශයෙන්. අනිත් එක තමයි අපි දන්න දේ නොදන්න අයට උගන්වන එක. ඒකත් වැදගත් වෙනවා. හරිද? එතකොට අපේ এডুকেෂන් කරිකියුලම් එකට මේවා එන්න ඕන. අපි women's especially women's and also children කාන්තාවන් සහ මේ ළමුන්ට තියෙන අධ්‍යාපනය ඉතාමත් වැඩි කරන්න ඕන. ඒ තමයි මේ නිවුස් එක මේ concept එක සමාජගත වෙන්නේ. මම හිතන්නේ අපේ මීඩියා වලින් මීට වැඩිය මේ සම්බන්ධයෙන් මේ කාලගුණ විපර්යාස සහ මේ උෂ්ණත්වය ඉහළ යාම සහ අපි කොහොමද අපේ sustainable lifestyle එක කොහොමද අපි තිරසාර ජීවන රටාවකට යොමු වෙන්නේ කියන එක ගැන මීට වඩා මීඩියා වලිනුත් මම හිතන්නේ ওই තියෙන අපේ නාලිකා වලින් මීට වැඩිය ප්‍රෝග්‍රෑම් මම හිතන්නේ එන්න ඕන. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම අපේ තියෙන ජල ප්‍රභව අපි සංරක්ෂණය කරන්න ඕන. අපිට පුළුවන් නම් ඊට පස්සේ ওই රේන් වෝටර් හාවෙස්ටින් එහෙම නැත්නම් ওই වර්ෂා ජලය කළමනාකරණය ඒ දේවල් ඒ සියලු දේවල් මේකද අනිත් එක අපේ අපවිත්‍ර කොහොමද අපි අපද්‍රව්‍ය කළමනාකරණය අපිට පුළුවන් මේ කුස්සිය එකතු වෙන දිරණ කුණු ටික එකව කරලා හොඳ කොම්පෝස්ට් බවට පරිවර්තනය කරලා ඒක සොයිල් ඇමට්මන්ට් එකක් එහෙම නැත්නම් සොයිල් කන්ඩිෂනර් එකක් විදියට මේ පසට එකතු කරා. හරිද? මේ වගේ පොඩි දේවල් තමයි මම හිතන්නේ මේ පැරිස් ඇග්‍රීමන්ට් එකත් එක්ක යන්නේ. අනිත් එක අපි shopping කරන්න ගියාම අපි බලන්න ඕනේ මේ පැකේජින් අඩුම භාණ්ඩයක් අපේ ලබා ගන්න ඕනේ. ඒ කියන්නේ අපේ ඒකේ waste වැඩි නම් ඒකේ environment impact එක වැඩි නම් පරිසරයට තියෙන බලපෑම වැඩි නම් අපි ගන්න භාණ්ඩේ අපේ lifestyle එක එතනින් අපි හිතලා නැහැ. අර දැන් පිට රටවල් වල නම් මේකේ කෝඩ් එකක් ගන්නවා. ඒ කෝඩ් එකේ තියෙනවා යම්කිසි නිෂ්පාදනයක් ජීවන කාලය තුල. ඒ කියන්නේ ඒක raw material extraction එකේ ඉඳන් අනිත් එක waste එකක් විදිහට disposal කරන අවස්ථාව වෙනකම්. කොයිතරම් හරිතාකාර වායු ප්‍රමාණයක් ඒ product එකේ life cycle එක තුල විමෝචනය වෙලාද? ඒක label කරලා තියෙන ඒ product එකේ. ඒ වෙළඳපොළ. ඒක ගිහිල්ලා බුද්ධිමත් පාරිභෝගිකයා කරන්නේ බලනවා මේ product එක අරගෙන ඉවිල්ලා මේකට මෙච්චර ගාණක් ගිහින් තියෙනවා. මේක මට ගැලපෙන්නේ නැහැ. මේක නිසා මෙච්චර පරිසර හානියක් වෙලා තියෙන කියන එක ගැන බුද්ධිමත් පාරිභෝගිකයට පුළුවන් මේ යම් කිසි අයිඩියා එකක් ගන්න. ඊට පස්සේ shopping කරන්න යනකොට දැන් online shopping කරන්න නම් අපිට පුළුවන් අපේ තියෙන ටෙක්නොලොජි එක යූස් කරන්න. අපිට පුළුවන් online shopping කරන්න. අපිට අවශ්‍ය ටික කොහොම එකපාර ගේන්න පුළුවන්. අපිට සැරින් සැරේ shopping කරන්න යන්න නැතුව මාසෙකට අවශ්‍ය ටික එකපාර ගේන්න. අර සැරින් සැරේ යනවා කියලා කියන්නේ මොටෝ බයික් එකකින් 3-4 පාර ගියත් අර විශාල වායු ප්‍රමාණයක් පරිසරයට යනවා. අපි දැන් අපිට තේරෙන්නේ නැතුණාට. ඊට පස්සේ ආයතනික ගත්තොත් එහෙම ආයතනයක් තුල පළවෙනි දේ තමයි හැදෙන්න ඕන ප්‍රතිපත්ති. ආයතනයක් තුල ගත්තාම ආයතනෙට සේවක සේවිකාවන් කොහොමද ප්‍රවාහණය වෙන්නේ? ඒගොල්ලෝ යූස් කරන්නේ මොනවද? හරිද? මොකද්ද ඒගොල්ලෝගේ මේ ට්‍රාන්ස්පෝර්ට් මූඩ් එක. එතන ඉඳන් අපිට ඩෙවලොප් කරන්න පුළුවන් ෆූල් කන්සප්ෂන් වෙන්න අවම වෙන විදිහට ට්‍රාන්ස්පෝර්ට් channel අපි කොහොමද ඩෙවලොප් කරන්නේ? ඊට පස්සේ අපිට ආයතනික වශයෙන් අපේ තියෙන machineries identify කරගෙන අපිට ඒක technological transformations කරන්න පුළුවන්. මේ machineries වලට energy කොච්චර යනවද? මේ machineries වලට fuel and oil කොච්චර යනවද? ඒවා අවම කරන්න අවශ්‍ය වෙන තාක්ෂණික දායකත්වය කොහොමද අපි ලබා ගන්නේ? ඒ සම්බන්ධයෙන් අපිට කටයුතු කරන්න පුළුවන්. හරිද? green space management එක තුලින් අපිට අර සිංක් එකක් විදියට. එහෙම නැත්නම් කාබන් ඩයොක්සයිඩ් මේ හැම ප්‍රභා සංශ්ලේෂණ තුලින් ශාක පත්‍ර මගින් උරා ගන්නවා. හරිද? ඒක ප්‍රභා සංශ්ලේෂණය. කාබන් ඔෆ්සෙටින් කියලා කියන්නේ ඕක තමයි. අපිට ඊට පස්සේ අපිට පුළුවන් මේ forestation එවපොරස්ට්‍රේෂන් වගේ ප්‍රොජෙක්ට් වලට මේ ආයතනික වශයෙන් දායක වෙන්න. නැවත වන වගා ප්‍රොජෙක්ට් වලට අපිට දායක වෙන්න පුළුවන්. අපිට ඒකට වාර්ෂිකව ෆන්ඩ් එකක් දෙන්න පුළුවන්. මෙන්න ඔයාලගේ ප්‍රොජෙක්ට් එකට අපි දෙනවා ලක්ෂ 10ක් per year, right?
එතකොට මොකද ඒක යාළගෙන් වාර්ෂිකව විමෝචනය වෙන කාබන් ඩයොක්සයිඩ් ගාන කැල්කියුලේට් කරාම ග්‍රීන් හවුස් ගෑස් ඉන්වෙන්ටරි එකක් තුලින් යාළට කියන්න පුළුවන් මෙන්න මෙච්චර ප්‍රමාණයක් වාර්ෂිකව අපි හරිතාකාර වායු විමෝචනය කරලා තිනවා per year අපි මෙච්චර ප්‍රමාණයක් හරිතාකාර වායු අඩු කරලා තිනවා අපි මෙන්න ඉන්වෙස්ට් කරලා තිනවා මේ අප්‍රෙස්ටේෂන් ප්‍රොජෙක්ට් එකකට මේ නිසා අපි ශාක මෙච්චර ප්‍රමාණයක් පැල මෙච්චර ප්‍රමාණයක් ඉන්දලා තිනවා මේ එක පැලයක් තුල වර්ෂයක් සඳහා අපිට එස්ටිමේට් කරන්න පුළුවන් කාබන් ඩයොක්සයිඩ් මෙච්චර ප්‍රමාණයක් ඇබ්සෝබ් කරනවා එහෙම නැත්නම් උරා ගන්න අනිවාර්යයෙන්ම ආයතනයක් ගත්තොත් එහෙම ග්‍රීන් හවුස් ගෑස් ඉන්වෙන්ටරි එකක් තිබෙන්නම ඕන අනිත් එක මුනිසිපැලිටි එකේ අපේ දින නගර සභා සහ අපේ දින පළාත් පාලන ආයතන ඒවා අනිවාර්යයෙන්ම රිහැබිලිටේෂන් වෙන්න ඕන තමන්ගේ වාසියට ඉන්න මේ නගරාධිපතිවරු ටික අහිං කරලා දාලා ඔලුවක් තියෙන මේ දෙයක් කරන්න පුළුවන් මේ නගරාධිපතිවරු ටිකක් මේවට දාන්න මේ දේශපාලන මේ ලඝු කරලා ඒ කරන මිනිස්සු ටිකක් එක්ක අවුල මේ රට විනාශ කරලා තියෙනවා සමාජයක් වශයෙන් පළවෙනි කාරණා තමයි මේ පැරිස් සම්මුතියත් එක්ක යන නම් අපි ක්ලයිමේට් චේන්ජ් කමියුනිකේෂන් එක සමාජයක් වශයෙන් අපි ඉස්සරහට කරගෙන යනවා අනිත් එක තමයි අපේ පාර්ට්නර්ෂිප් එක ප්‍රයිවට් පබ්ලික් මේ කියන්නේ පෞද්ගලික අංශය සහ රාජ්‍ය අංශයේ තියෙන සම්බන්ධීකරණය ප්‍රතිදින ප්‍රශ්න වලට එකට එක්ක අහුවෙලා විසඳුම් හොයන්නේ රජයක් වශයෙන් සහ පෞද්ගලික අංශය වශයෙන් මේ කරුණු කාරණා ඉතාමත් වැදගත් අපිට ගෙවත්තක් නැත්නම් අපිට පුළුවන් ෂෙයා කරගන්න අපේ තියෙන මේ සම්පත් අපිට පුළුවන් කමියුනිටි ගාඩන් එකක් දාන්න මේ පරිසර විද්‍යාවේ තියෙන අලුත් සංකල්පයක් අලුත් යෙදවීමක් තමයි කාබන් ෆුට්ප්‍රින්ට් කියලා කියන්නේ. බොහෝ දෙනෙක් මේ වචනේ අහලා තිබුණට මෙහි හරි තේරුමක් හරි අවබෝධයක් ලබා තිබෙනවද කියන කාරණේ ප්‍රශ්නාර්ථයි. ඇත්තටම රුවන් නිශාන්ත මහත්මයා මොකක්ද මේ කාබන් ෆුට්ප්‍රින්ට් කියලා කියන්නේ? කොහොමද මේ කාබන් ෆුට්ප්‍රින්ට් එක ගණනය කරන්නේ? කාබන් ෆුට්ප්‍රින්ට් කියලා කියන්නේ සිංහලෙන් කිව්වොත් එහෙනම් මේ කාබනික පිය සටහන. ඒ කියන්නේ යම්කිසි පුද්ගලයෙක් වෙන්න පුළුවන්, යම්කිසි ආයතනයක් වෙන්න පුළුවන්, යම්කිසි සේවාවක් වෙන්න පුළුවන්, යම්කිසි භාණ්ඩයක් වෙන්න පුළුවන්, යම්කිසි ඕගනයිසේෂන් එකක්, යම්කිසි සංවිධානයක් වෙන්න පුළුවන්, යම්කිසි කාල සීමාවක් තුළ. අපි උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අවුරුද්දක් තුළ. අපි කියනවා ඒකට අපේ තියෙන බවුන්ඩරිස් කියලා. කොයිතරම් හරිතාකාර වායු ප්‍රමාණයක් අපේ වායු ගෝලයට විමෝචනය කරනවද කියන එක කැල්කියුලේට් කරන එක තමයි මේ කාබන් ෆුට්ප්‍රින්ට් එකෙන් අපි කරන්නේ. කාබන් කිව්වම හරිතාකාර කිව්වම කාබන් නොවන හරිතාකාර වායුත් තියෙනවා. නයිට්‍රජන් ඔක්සයිඩ් එහෙම කාබන් නොවන. කාබන් වෙන හරිතාකාර වලට ඇමෝනිය මේ මීතේන් සහ කාබන් ඩයොක්සයිඩ්. මීතේන් වල කාබන් තියෙනවා. ඒ වගේම කාබන් ඩයොක්සයිඩ් වල කාබන් තියෙනවා. මෙන්න මේ කාබන් ඩයොක්සයිඩ් සහ මීතේන් කියන වායු කොයිතරම් දුර ප්‍රමාණයක් වායු ගෝලයට වාර්ෂිකව මුදාහරිනවද කියන එක කැල්කියුලේට් කරන එක තමයි මේ කාබන් ෆුට්ප්‍රින්ට් මේ කැල්කියුලේෂන් කියන එකේදී කරන්නේ. එතකොට ඒක කැල්කියුලේට් කරන්නේ කොහොමද? අපි මුලින්ම අඳුන ගන්න ඕන emission boundaries. එහෙම නැත්නම් අපේ emission sources identification. එහෙම නැත්නම් අපි බලන්න ඕන මොන ස්ථාන වලින්ද අපි මුලින්ම අපි identify කර ගන්න ඕන boundary එක. ඒ සීමාව තුල අපි ඊට පස්සේ හොයන්න ඕන හරිතාකාර වායු විමෝචනයට තිබෙන ස්ථාන මොනවද කියන එක. හරිද? ඒ ස්ථාන මොනවද කියන එක හොයලා ඒ එක් ස්ථානයෙන් කොයිතරම් හරිතාකාර වායු ප්‍රමාණයක් විමෝචනය වුණා. ඊට පස්සේ අපි බලන්න ඕන කොහොමද අපි මේක කොයිතරම් දුරට අපි කැල්කියුලේට් කළා මෙච්චර ප්‍රමාණයක් අපි විමෝචනය කරා නම් මේ විමෝචනය කර ප්‍රමාණය අඩු කරන්න අපි කොයිතරම් මොන වගේ දේවල්ද අපිට කරන්න තියෙන්නේ. ඒක ඔෆ්සෙට් කරන්න අපි කරගත් කල යුත්තේ මොනවද කියන එක ඊට පස්සේ හිතන්න. ඔය කැල්කියුලේට් කරනකොට අපිට තියෙනවා ඇක්ටිවිටි ඩේටා. අපි උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපි මෙතන ඉඳන් යනවා ගාල්ලේ ටවුන් එකට. උදාහරණයක් විදිහට ගාල්ලේ ඉඳන් මාතරට යනවා. හරිද? ඒතර ගාල්ලේ ඉඳන් මාතරට යනකොට කිලෝමීටර් සංඛ්‍යාව සහ ඊට පස්සේ ඒකට යූස් කරන්නේ පෙට්‍රල්ද ඩීසල්ද? ඒකේ ලීටර් ගන්න. අපි බලන්න ඕනේ ඊට පස්සේ ඒකට තියෙනවා වෙනම ස්පෙસિෆික් ඉමිෂන් ෆැක්ටර්ස්. අපිට ඔක්ටේන් 90ද ඔක්ටේන් 95ද කියන එක බලන්න ඕන. ඒකේ කාබන් වැලියු එක, ඒ ගන්න ෆූල් එකේ ඒකේ ස්පෙસિෆික් ඉමිෂන් ෆැක්ටර් එක, කන්ට්‍රි ස්පෙસિෆික් ඉමිෂන් ෆැක්ටර්ස් තියෙනවා. හරිද? ඊට පස්සේ රීජනල් වයිස් තියෙනවා ඉමිෂන් ෆැක්ටර්ස්. අපිට ඒක ඉමිෂන් ෆැක්ටර් ඩේටාබේස් එකෙන් ගන්න පුළුවන්. ඉන්ටර්ගවර්නමන්ටල් පැනල් ඔන් ක්ලයිමේට් චේන්ජ් එකෙන් ඒක අප්ඩේට් කරනවා සාමාන්‍ය වාර්ෂිකව. ඒ හරහා අපිට මේ ඉමිෂන් ෆැක්ටර් ඩේටාබේස් එක යූස් කරලා අපිට පුළුවන් කැල්කියුලේට් කරන්න. අපිට ඇක්ටිවිටි ඩේටා එක තියෙනවා නම් අපිට ඉමිෂන් ෆැක්ටර් එක තියෙනවා නම් ඇක්ටිවිටි ඩේටා එක ඉමිෂන් ෆැක්ටර් එකෙන් වැඩි කරාම අපිට කැල්කියුලේට් වෙනවා කොයිතරම් ඉමිෂන් ප්‍රමාණයක්. මේ ඒක අපි මනින්නේ කාබන් ඩයොක්සයිඩ් ඉක්වලන්ට් කියන ඒකකයෙන්. හොඳට මතක තියාගන්න මේක ගොඩක් වැදගත් වෙනවා. මේ කාබන් ෆුට්ප්‍රින්ට් එක කැල්කියුලේට් කරනකොට අපිට ඒකකය තමයි කාබන් ඩයොක්සයිඩ් ඉක්වලන්ට්. එතකොට ඒ ඒකක ඒක ටන් වලින් මනින්නේ එහෙම නැත්නම් කිලෝ 1000කින්
කියන්නේ ටන් එකයි. ඒකට මෙට්‍රික් ටන් වලින් තමයි ඒක වණින්නේ ජාත්‍යන්තර ඒකක වශයෙන්. ඒකට කොයිතරම් මෙට්‍රික් ටන් ප්‍රමාණයක් per year අපි ඒක කැල්කියුලේට් කරන්නේ අවුරුද්දක් සඳහා, වර්ෂයක් සඳහා. මිනිසා කියන්නේ උසස් සිතීමේ හැකියාවක් තියෙන තර්කන බුද්ධියක් තියෙන කෙනෙක්නේ. ඉතින් ඒ වෙනස් වීම වලට අවනතව වෙනස් වීම නිවැරදිව හඳුනාගෙන ඒවට හැඩගැහෙන්නට අපිට හැකියාවක් තියෙනවා. දැන් රුවන් නිශාන්ත මහත්මයා මේ කාබන් ෆුට්ප්‍රින්ට් එක අවම කිරීම, අතරම යාමනය කිරීම වෙනුවෙන් අපේ ජීවන රටාවේ ඇති කරගත යුතු නව වෙනස් වීම නැත්නම් නව ක්‍රමවේද පිළිබඳ ඔබ මොන වගේ පැහැදිලි කිරීමක්ද කරන්නේ? අතර මොනවාද ඔබ ඒ වෙනුවෙන් යෝජනා කරන්නේ? ඔව් සුපුන් මහත්තයා, මම මේ අවස්ථාවේ සඳහන් කරන්න කැමතියි මේ කාබන් ෆුට්ප්‍රින්ට් එක කැල්කියුලේට් කරන තමන් පිළිබඳව තමන්ට පුළුවන් නම් තමන් කොයිතරම් දුරට කාබන් හරි හරිතාගාර වායු ප්‍රමාණයක් වාර්ෂිකව පරිසරයට එකතු කරනවද කියන එක ගැන තමන්ට කැල්කියුලේට් කරගන්න පුළුවන් නම් තමන්ගේ පර්සනල් කාබන් ෆුට්ප්‍රින්ට් එක ඒක ගොඩාක් වැදගත් වෙනවා තමන්ට මේ සස්ටේනබල් ලිවිං කියන එක. එහෙම නැත්නම් තිරසාර ජීවිතයක් කොහොමද ගත කරන්න කියන එක ගැන අවබෝධය ලබා ගැනීමට. පළවෙනි දේ තමයි අපි ට්‍රාන්ස්පෝර්ට් ගත්තොත් එහෙම අපිට පුළුවන් අපිට මේ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ටේෂන් යූස් කරන්න. ඒ කියන්නේ අපිට වාහන තුනට අපි වාහන වල යන්නේ නැතුව, පෞද්ගලික වාහන වල යන්නේ නැතුව අපිට පුළුවන් නම් බස් එකේ පාර යන බස් එකේ යන්න. එතකොට ඒක වැදගත් වෙනවා. හරිද? එතකොට ඒ වගේ මිනිස්සු 10ක් 30ක් බස් එකක යනවා කියලා කියන්නේ වාහන 30ක යනවට වඩා අර එක වාහනයක් යූස් කරනවා කියන්නේ. එතකොට අපි පරිසරයට විමෝචනය කරන හරිතාගාර වායු ප්‍රමාණය තමයි අල්පයි. අපි භාවිතා කරන වාහනයක් භාවිතා කරනවා. ඒක මොටෝ බයික් එකක් වෙන්න පුළුවන්, කාර් එකක් වෙන්න පුළුවන්, වෙනත් මොකක් හරි වෙහිකල් එකක් වෙන්න පුළුවන්. ඒක මොකද්ද අපේ තියෙන ටෙක්නොලොජි එක? මොකද්ද දැන් අපේ තියෙන අපි ඒක විලදී ගන්න යනකොට බලන්න ඕන මේක පරිසර හිතකාමී නිපුවීම. අනිකුත් එක තමයි ට්‍රිප් ෂෙයාරින්. අපිට පුළුවන් නම් අපි අර මම ඉස්සර කලින් සඳහන් කර ආකාරයට එකම ඔෆිස් එකේ වැඩ කරන, එහෙම නැත්නම් යාබද තියෙන ඔෆිස් කීපයක වැඩ කරන අය එකම ප්‍රදේශයක වාසය කරනවා නම් ඒගොල්ලන්ට පුළුවන් එක්කෝ එක කාර් එකේ 1 2 3 4 5 පස් දෙනෙකුට යන්න පුළුවන්. හැබැයි කාර් පහකින් යන්නත් පුළුවන්. හැබැයි අපි හිතන්න ඕන මේ අපිට අද වහනවා මගේ කාර් එකේ, හෙට යනවා වෙන කෙනෙක්ගේ කාර් එකේ. අන්න ඒ වගේ ෂෙයා කරගන්න. ට්‍රිප් ෂෙයාරින් කියන්නේ ඒක. හරිද? අනිත් එක පාක් ඇන්ඩ් රයිඩ් සිස්ටම් එක. අපිට පුළුවන් නෑ අපිට මේ කොළඹම යන්න ඕනේ නෑ වාහනේ. අපි වාහනේ යනවා ගාල්ලට හරි. එහෙම නැත්නම් දැන් මම ඉන්නේ ප්‍රදේශෙත් එක මම මේ සංසන්දනාත්මක කියන්නේ. එහෙම ප්‍රොබ්ලම් එහෙම ගාල්ලට ගිහිල්ලා ගාල්ලේ පාක් කරන වාහනේ අදාළ ස්ථානයේ. හරිද? එතන ඉඳන් අපි රයිඩ් කරනවා ට්‍රේන් එකේ කොළඹ වලට. අනිත් එක තමයි අපි දැන් උදාහරණයක් විදිහට ඉන්ටර්නැෂනල් කන්ෆරන්ස් තියෙනවා. අපි යනවා පොලිටිෂියන්ස්ලා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ බිස්නස් ලීඩර්ස්ලා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ගවර්න්මන්ට් ලීඩර්ස්ලා වෙන්න පුළුවන්. ඔය ඉන්න එක ලොකු පැලැන්තියේ මිනිස්සු ටිකක් කවුල කරන වැඩේ අපිට වාර්ෂිකව දාගන්න ඉන්ටර්නැෂනල් කන්ෆරන්ස්. හරිද? මෙන්න ඒක මොනවා හරි පැත්තකින් මාත් ඔය කීපයකටම සහභාගී වෙලා තිනවා. මේ මීට ඉස්සෙල්ලා ලංකාව නියෝජනය කළා මම දන්නවා එතන වෙන දේ. ඒක ගිහිල්ලා කරන්නේ අපි හොඳට කාලා බීලා තියෙන ප්‍රශ්නේ කියලා මේ ලොකුවට කතා කරලා එනවා. හරිද? මහ දෙයක් නෑ එතන මේ. ඇත්තටම මේක අපිට ඔන්ලයින් වර්චුවලි කරන්න පුළුවන් දෙයක්. ඔය තියෙන්නේ. හරිද? ඔය කරන්නේ අපි ගිහිල්ලා මැනුවලි හරි ඉන් පර්සන් හරි ගිහිල්ලා කරන්නේ මේ වර්චුවලි කරන්න පුළුවන් දෙයක්. හරිද? වර්චුවලි අපිට ඒක කමියුනිකේට් කරන්න පුළුවන්. අපේ අයිඩියාස් හරි මොනවා හරි දෙයක් අපිට කරන්න පුළුවන්. නමුත් අපිට අර ඒක විනෝදයක් විදියට අපිට පොඩි අර මේ තියෙනනේ පොඩි ගැම්මකුත් තියෙනනේ අපි පිටරටකට ගිහිල්ලා බහලා හොඳ හොටල් එකකින් කාලා ඥාතන් පහසුකම් අරගෙන අර මේ පරිසරයේ විඳලා ඒනේ අත්දැකීම තමයි එතන ඉතුරු වෙන්නේ. ඒ වගේම තමයි මේ unwanted flight. ඒ කියන්නේ ඒක අත්‍යවශ්‍යම නැහැ. මේ ෆ්ලයිට් එක. හරිද? නමුත් මේ ෆ්ලයිට් වලට අපි විශාල වශයෙන් ඒ එක ෆ්ලයිට් එකකට යන ඉන්ධන ප්‍රමාණය ගත්තොත් එහෙම ඒ යන අහස් යාත්‍රාවේ ඒ යන දුර ප්‍රමාණයත් එක්ක ඒකේ යූස් කරන ඉන්ධන ප්‍රමාණය ගත්තාම එතකොට අපේ එක්කෙනෙකුට ඉන්ධන ප්‍රමාණය ගත්තාම අපිට වේස්ට් වෙන විශාල ප්‍රමාණයක්. ඊට පස්සේ වැදගත් වෙනවා අපේ ආහාර රටාව. අපිට ගොඩක් වෙලාවට මම හිතන්නේ ආහාර රටාවේදී මේ වෙනකොට කෘෂිකර්මාන්තය ගත්තොත් 100 මුළු ග්‍රීන් හවුස් ගෑස් විමෝචනයේ 40% විතර කෘෂිකර්මාන්තයෙන් දායක වෙනවා. හරිද? ඒකෙනුත් 90%ක්ම මීට් ඇන්ඩ් ඩයරි ප්‍රොඩක්ට්. ඒකට හේතුව තමයි ওই ග්‍රාසින් වලටයි ඒ බැටළුවෝ එළුවෝ චීෆ්ස්ලා ගෝඩ්ස්ලා ඒ අයට අවශ්‍ය වෙන ග්‍රාසින් ලෑන්ඩ්ස් වලට විශාල වශයෙන් මේ කෘෂිකාර්මිකයන් දායක වෙනවා. ඊට අමතරව ඒගොල්ලොන්ගේ මල මුත්‍රා ගොම වෙන්න පුළුවන්. ඒ දේවල් අපි දැන් ওই ජීව වායුව හදන්න ගන්න මේ දේවල් තියෙනවා.
මොකද ඒ හරහා අපිට විශාල වශයෙන් මීථේන් සහ නයිට්‍රජන් ඔක්සයිඩ් ප්‍රමාණය වායු වලට විමෝචනය වෙනවා. නිසා කෘෂිකර්මාන්තයෙන් ගත්තත් හාර්තාගාර වායු විමෝචනයට විශාල දායකත්වයක් දක්වන ට්‍රාන්ස්පෝර්ට් එනර්ජි පැත්තෙන් පස්සේ තින්නේ කෘෂිකර්මාන්තය. ඉතින් යුරෝපයේ තියෙන අභියෝගයක් තමයි මේ මීට් ප්‍රොඩක්ෂන් එක සහ මීට් කන්සම්ප්ෂන් එක වැඩි වීම. ඒ නිසා ප්ලාන්ට් බේස්ඩ් ඩයට් කියන එක ඉතාමත් වැදගත් වෙනවා. අනිත් එක තමයි ෆුඩ් වේස්ට් කියන එක. ගත්තොත් එහෙම ඒක චිකන් එකේ වෙන සෝස් සෙපරේටඩ් ඕගනික් වේස්ට් කියලා අපි එකට කියනවා. ඒ කියන්නේ වේස්ට් කියන එක ජෙනරේෂන් පොයින්ට් එකේදීම අපි වෙන් කරනවා ඕගනික් නන් ඕගනික්. එහෙම නැත්නම් බයෝඩිග්‍රේඩබල් බයෝ නන් ඩිග්‍රේඩබල්. එහෙම දිරණ කුණු සහ නොදිරණ කුණු. ඒතර අපි SSO කියලා කියනවා සෝස් සෙපරේටඩ් ඕගනික් වේස්ට් ගත්තාම ඒක ඇවිල්ලා හොඳ කාබනික පොර හදන්න පුළුවන් හොඳ ප්‍රභවයක්. ඒක තියෙනවා කාබන් සහ නයිට්‍රජන් අනුපාතයක්. ඒක සාමාන්‍ය 1:30 කියලා කියනවා අපි අනුපාතය තියෙන්න ඕනේ කියලා කාබන් නයිට්‍රජන් අනුපාතය හොඳ කොම්පෝස්ට් හදාගන්න නම් හොඳ ගුණාත්මක භාවයෙන් යුතු කොම්පෝස්ට් හදාගන්න නම් ඉතින් මෙන්න මේ කාබන් නයිට්‍රජන් අනුපාතය හදලා ඒක මොනවද නයිට්‍රජන් වැඩි ප්‍රභව මොනවද කාබන් වැඩි ප්‍රභව මොනවද ඒක අනුපාතය කොහොමද හදන්නේ ඒවා එකට කවලම් කරලා අපිට හොඳ කාබනික පොර ටිකක් හදාලා අපිට බෑක් යාඩ් එක එහෙම නැත්නම් ෆ්‍රන්ට් යාඩ් එක අපිට ගාඩන් එක අපි ඒක එඩිබල් ගාඩන් එකක් විදියට හරිද විශේෂයෙන් එඩිබල් ගාඩන් එකක් දැන් ගොඩක් වෙලාවට මිනිස්සු එඩිබල් ගාඩන් මැනේජ්මන්ට් වලට තමයි යන්නේ මොකද මේ ආහාරවල තියෙන ගුණාත්මක භාවය අඩු වීම සහ ආහාරවල තියෙන මේ මිල පිළිබඳව තියෙන ප්‍රශ්නත් එක්ක මිනිස්සු අද මේ මිරිස් පැලේ වවා ගන්න බලනවා තාම මේ ගොටු බලේ වවා ගන්නවා මුගුණ වෙන පාතියක් දා ගන්න බලනවා බොහොම සරලව මිනිස්සු මම දැක්කා මේ ওই බැල්කනි වල ඉඳන් බවනවා හරිද මිනිස්සු එහෙම ගොඩක් නාගරික බදු ප්‍රදේශවල බැල්කනි වල ඉඳන් බවනවා මේ අපිට මගේ යාළුවෙක් ඉඳලා මේ කරාප්ටි හොස්පිටල් එකේ නිවාසිකාගාර මේකට ගියා. එහි ඉන්න ડોක්ටර්ස්ලා නර්ස්ලා ඒවා ඉන්න නිවාසිකාගාරවල වවල තියෙන හරිම ලස්සන. පුළුවන් තරම් ওই පැකේජින් මැටීරියල් ওই පොලිතීන් යන ඒවා අඩු කරන්න shopping වලට යනවා නම් රෙදි බෑග් එකක් භාවිතා කරන්න. ඒ රෙදි බෑග් එක භාවිතා කිරීම තුළින් අර ගෙදෙට්ට ගේන shopping ප්‍රමාණය අඩු වෙනවා. ඒ අනිත් එක මේ IUS සිස්ටම් කියන එක ගොඩක් වැදගත් වෙනවා. ජපනිස් කමක් තියෙන සියතෝසෝතෝ එහෙම තියෙනවනේ. ඒ දේවල් ගෙදර අල්මාරියේ රෙදි නවන එකේ ඉඳන්ම කුස්සියේ තියෙන බඩු භාණ්ඩ මිරිස් තුන පහ ටික තියෙන එකේ ඉඳන්ම ගෙදර ඒ වගේ දේවල් කරන්න. එනර්ජි යූස් එක ගත්තොත් එහෙම අපිට ඉතාමත් very important switch off bulb when you are leaving from room right ඒ කියන්නේ කාමරේ යන වෙලාවට switch off කරලා යන bulb එකේ fan එක off කරන්න. අවශ්‍ය නැති වෙලාවට air conditioner එකක් තියෙනවනේ air conditioner එක on කරලා off කරලා දාන්න. අනිත් එක තමයි ඔය iron කරනකොට අද shirt එක iron කරනවා හෙට කලිසම iron කරනවා එහෙම නැතුව සතියට අවශ්‍ය ඇඳුම් ටික එකපාර iron කරගන්න. එතකොට ඔයාට iron එකෙන් තියෙන බලපෑම ඒක equipments එක කොහොමද use කරන්නේ ඒවා energy efficiency වෙන විදිහට කොහොමද use කරන්නේ කියන එක ගැන idea එකක් ඔයා ගාව තියෙන්න ඕන. එතකොට ඔයාලට පුළුවන් මේ දේවල් මේව කරගන්න. ඔයාලා ඕන තැනකදී R3R system එක refuse, reduce, reuse, recycling ඔය තියෙන දේවල් අනිවාර්යයෙන්ම කරන්න. co-founder විදිහට වැඩ කරන අපේ සුපුන් මදුවන්ත මහතාට එතුමා තමයි මට ආරාධනා කරේ මේ සම්බන්ධයෙන් කාලෝචිත මාර්තාවකට මේ පැරිස් ඇග්‍රීමන්ට් එක සහ මේ කාලගුණ විපර්යාස පිළිබඳව කොහොමද මේ ලෝකය සහ ලංකාව විදිහට අපි ඉන්නේ කොතනද සහ අපි කළ යුත්තේ මොකද්ද කියන එක ගැන කතා කරන්න. ඉතින් මම මේ අවස්ථාවේ විශේෂ ස්තුතියක් පිරිනමනවා එතුමාට මේ සම්බන්ධයෙන් මාට අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන්. බොහොම ස්තුතියි. අද මේ පැරිස් ඇග්‍රීමන්ට් සහ කාබන් ෆුට්ප්‍රින්ට් පිළිබඳ බොහොම විද්‍යාත්මකව කතා කරන්නට මගේ ආරාධනයෙන් අද මේ වැඩසටහනට සම්බන්ධ වුණ Solution for Climate Change Network කී co-founder වශයෙන් කටයුතු කරන පරිසරවේදී රුවන් නිශාන්ත ගමගේ මහතාට මගේ ස්තුතිය පුද කරනවා. එහෙමනම් රට ලෝකය ලස්සන කරන්නට වෙහෙසන සිත් ලස්සන සොබාදම් ප්‍රේමී මිනිසුන් වශයෙන් මනාකොට මේ පරිසරය සුරකින්නට අපි දායක වෙමු. එමනම් තවත් දවසක මෙවැනිම වැඩසටහනකින් මුණ ගැහෙනතුරු ගෙහින් එන්නම් ඔබට සුබ දවසක්. දැන් මේ වෛද්‍යවරු රටේම අඩු වෙලා. මොකද ඒ සමාජාල ඒගොල්ලන්ට පුද්ගලික සේවය එහෙම දෙන්න පුළුවන් නිසා අපිට තාමත් කනගාටුයි.